කල්වාරි කුරුසේ ඔබ වැගිරුවා වූ අනර්ඝ ශුද්ධ වූ ලේවල බලයෙන් මේ සෑම නිවසකම අතරකොණ අටකොණ උළුවස්ස වහලේ තෙක් ඔබ වහන්සේ සුරක්ෂිත කළ මැනව. මේ දරුවන් අත තබන සියල්ලක්ම ආශිර්වාද කළ මැනව. මොවුන්ගේ ජීවිතයට විරුද්ධව සාදන කිසිම අවියක් සඵලවත් නොවේවා. මොවුන්ගේ බංකොලොත් භාවයට එරෙහිව මං කතා කරනවා. මොවුන්ගේ සාර්ථකත්වය, මොවුන්ගේ අසමාදානයට එරෙහිව මං කතා කරනවා. මොවුන්ගේ ජීවිතේ සමාදානය, සාර්ථකත්වය, ආශිර්වාදය, සඵලත්වය, දිව්‍යමය සුවය, ජයග්‍රහණය, නිරෝගීකම, ඒ වගේම සියලුම සඵලත්වයේ දොරටු අද දවසේදී මේ උදෑසන මේ දරුවන්ගේ ජීවිතවලට විවෘත කළ මැනව. මාර්ගයන් නැති තැනදී පවා ඔබ වහන්සේ මාර්ගයන් විවෘත කරන බව අපි දනිමු. එහෙනම් යේසුස් වහන්සේගේ නාමයෙන් අපි යාඥා කරනවා. අහසේ කවුළු ස්වර්ගයේ දොරටු විවෘත වේවා. ආශිර්වාද නිදහස් වේවා. හාස්කමේ සියලු ක්‍රියාවන් අද දරුවන්ගේ ජීවිතවල නිදහස් වේවා. ඔවුන් සන්තක සෑම දේ, ඔවුන්ගේ දරුවන්, ඔවුන්ගේ පවුල් ජීවිත අපි ඔබ වහන්සේට භාර කරනවා..